ඉතින් මම මේ පාඩමෙන් ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ තිබෙන let හා let us යන ඒ ඉංග්‍රීසි වචන දෙකේ භාවිතයේ වගේම භාවිතා වන ආකාරයේදී වෙනස් වන ආකාරයත් මේ පාඩමෙන් විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් let කියලා කියන්නේ යම් දෙයක් කරන්න ඉඩ දෙන්න යන අදහස. let කියලා කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් යම් දෙයක් කරන්න ඉඩ දෙන්න යන අදහස හඟවන්න පුළුවන් වචනේ තමයි මේ let කියන්නේ. එතකොට let us කියන්නේ මොකද්ද? එහෙම නැත්නම් අපි let's කියලාත් කියනවා. දෙවෙනි මම දක්වා තිබෙන්නේ let's එහෙම නැත්නම් let us යන අදහස. ඒකෙන් අදහස් වන්නේ අපි යම් දෙයක් කරමු යන අදහස තමයි මේ let's එහෙම නැත්නම් let us වලින් පැහැදිලි වෙන්නේ. ඉතින් මම මුලින්ම බලාපොරොත්තු වෙන්නේ let කියන පදේ භාවිතා වන ආකාරය විස්තර කරන්න. ඉතින් මේ let කියලා කියන්නේ යම් දෙයක් කරන්න ඉඩ දෙන්න. යම් දෙයක් කරන්න ඉඩ දෙන්න යන අදහස. එහෙම නැත්නම් යම් දෙයක් කරන්න දෙන්න. යම් දෙයක් කරන්න දෙන්න. ඉතින් අපි ඒ විදිහට ඉල්ලීමක් අවසරයක් තමයි ගන්නෙ. ඒ කියන්නේ යම් දෙයක් කරන්න අවසරයක් ගන්න. මට මේ දේ කරන්න දෙන්න. එහෙම නැත්නම් මට මේ දේ කරන්න ඉඩ දෙන්න. ඔන්න ඔය වගේ අදහසක් තමයි මේ let කියන පදයෙන් අපි ගන්නෙ. දැන් අපි බලමු let කියන පදය සම්පූර්ණ අදහසක් එන විදිහට කොහොමද භාවිතා වන්නේ කියලා. අපි මුලින්ම ප්‍රකාශ කරන්නේ let කියන වචනය. let කියන වචනේ මුලින් ප්‍රකාශ කරලා ඊට පස්සේ pronoun එක ප්‍රකාශ කරනවා. ඉතින් ඒ විදිහට භාවිතා කරන්න පුළුවන් pronoun කීපයක් තමයි මම උදාහරණ විදිහට දක්වා තිබෙන්නේ. කළු අකුරෙන් බලන්න. me, him, her, it, them, us ඔයගේ pronoun තමයි යොදාගන්නේ. ඊට පස්සේ ඒ දේ කරන්න ඉඩ දෙන්න යන ප්‍රකාශයට අදාළ වෙන ක්‍රියාව තමයි දක්වන්නේ. ඉතින් අපි උදාහරණ ඇසුරෙන් තේරුම් කරගමු මේ let කියන පදේ කොහොමද යොදා ගන්න පුළුවන් කියලා. බලන්න පළවෙනි උදාහරණය let me go. let me go. ඉතින් මෙතන තියෙන්නේ මුලින්ම let කියන වචනය. ඊට පස්සේ me. let me go. මට යන්න දෙන්න. එතකොට let me go කියන්නේ මට යන්න දෙන්න කියලා. ඒක කියන්න බෑ let I go කියලා. මොකද I කියන්නේ මම. දැන් මටනේ යන්න දෙන්න කියන්න ඕන. එතකොට කියන්න ඕන let me go කියලා. එහෙම නැතුව let I go කියන්න බෑ. දෙවෙනි උදාහරණය let me tell the truth. let me tell the truth. මට ඇත්ත කියන්න දෙන්න. මට ඇත්ත කියන්න දෙන්න. let me tell the truth. දැන් ඕක කියන්න බෑ let I tell the truth කියලා. එතකොට කියවෙන්නේ මම ඇත්ත කියන්න දෙන්න කියලා. මම ඇත්ත කියන්න දෙන්න නෙමෙයිනේ අපි කියන්නේ. මට ඇත්ත කියන්න ඉඩ දෙන්න. එතකොට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් වෙන්නේ let me tell the truth කියලා. තුන්වෙනි උදාහරණය let him sleep. let him sleep. එයාට නිදා ගන්න දෙන්න. let him sleep. ඉතින් මේ උදාහරණෙත් කියන්න බෑ let he sleep කියලා. එතනින් අදහස් වන්නේ එයා නිදා ගන්න දෙන්න. එහෙම අදහසක් ගන්න නෑනේ. එයාට නිදා ගන්න දෙන්න කියලානේ කියන්නේ. එතකොට let him sleep කියන්නේ එයාට නිදා ගන්න දෙන්න යන අදහස. හතරවෙනි උදාහරණය let it go. let it go. ඒකට යන්න දෙන්න. ඒකට යන්න දෙන්න. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ඔන්නෝක අතෑරලා දාන්න. ඔන්නෝක අතෑරලා දාන්න. ඔය වගේ අදහසක් ගන්නත් පුළුවන් මේ let it go කියලා. පස්වෙනි උදාහරණය let me come. let me come. මට එන්න දෙන්න. ඉතින් අපි මේ ඉගෙන ගත්තා let කියන වචනෙන් තමයි යම් දෙයක් කරන්න ඉඩ දෙන්න කියලා ප්‍රකාශ කරන්න කියලා. let me alone. let me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. මට පාඩුවේ ඉන්න දෙන්න. එතන තියෙනෙත් ඉල්ලීමක්. එතකොට මේ let කියන වචනේත් එක තමයි මම කිව්වා වගේ ඉල්ලීමක් කරන්න පුළුවන් වෙන්නේ. අවසාන උදාහරණය මේ let යටතේ ගෙන එන let her do it. let her do it. දැන් අපිට මේ her කියලා කියන්න පුළුවන්, ඇයට කියන්න පුළුවන්, එහෙම නැත්නම් එයාට කියලා කියන්නත් පුළුවන්. එතකොට let her do it කියන්නේ එයාට ඒක කරන්න ඉඩ දෙන්න. එහෙම නැත්නම් එයාට ඒක
කරන්න දෙන්න යන අදහස. දැන් අපි බලමු let us යන වචනේ තේරුම කොහොමද භාවිතා වන්නේ කියලා. let us කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් let's කියලා කෙටි කරලා කියන්නත් පුළුවන්. ඉතින් මේ let's කියලා කෙටි කරත් ඒකේ අදහස් වන්නේ let us යන සම්පූර්ණ අදහස. එතකොට let's කියලා කියන්නේ let us යන සම්පූර්ණ අදහස ඉංග්‍රීසි භාෂාවේදී කෙටි කරලා. ඉතින් මේ let's එහෙම නැත්නම් let us යන වචනෙන් තමයි අපි යම් දෙයක් කරමු යන අදහස එන්නේ. දැන් අපි බලමු සම්පූර්ණ අදහසක් එන විදියට කොහොමද මේ let's එහෙම නැත්නම් let us යන වචනේ භාවිතා වන්නේ කියලා. ඉතින් මුලින් අපි ප්‍රකාශ කළ යුත්තේ let's කියලා. let's කියලා තමයි මුලින්ම කියන්නේ. ඊට පස්සේ ඒ දේ කරමු යන අදහස ඇඟවෙන ක්‍රියාපදයේ තමයි දෙවනුව අපි සඳහන් කරන්නේ. ඒ නිසා තමයි මම මෙතන let's කියලා මුලින්ම දක්වලා ඊට පස්සේ verb එක දක්වා තිබෙන්නේ. දැන් අපි උදාහරණ ඇසුරෙන් තේරුම් කරගමු මේ let's යන එහෙම නැත්නම් let us යන වචනේ කොහොමද අදහස් වන්නේ කියලා. බලන්න පළවෙනි උදාහරණය let's go now. let's go now. ඒකෙන් මොකද්ද කියවෙන්නේ? අපි දැන් යමු කියලා. අපි දැන් යන්. අපි තව කෙනෙකුට කියන්නේ අපි මේ දේ කරමු කියලා. එතකොට let's go now කියන්නේ අපි දැන් යමු කියලා. දෙවන උදාහරණය let's have cup of tea. let's have cup of tea. අපි තේ එකක් බොමු. අපි තේ එකක් බොමු. ඉතින් මේ තේ එකක් වගේ දෙයක් බොනවට ඉංග්‍රීසියෙන් කියන්නේ have cup of tea. එතකොට ඒක ක්‍රියාපදයක්. ඊට කලින් let's එහෙම නැත්නම් let us යන වචනේ එකතු වුණාම අපි තේ බොමු. අපි තේ එකක් බොමු යන අදහස එනවා. තුන්වෙනි උදාහරණය let's start now. let's එහෙම නැත්නම් let us start now. ඒකෙන් අදහස් වන්නේ අපි දැන් පටන් ගමු. let's start now කියන්නේ අපි දැන් පටන් ගමු. හතරවෙනි උදාහරණය let's tell the truth. let's tell the truth. අපි ඇත්ත කියමු. අපි ඇත්ත කියමු. අපි ඇත්ත කියමු. අපි සාමාන්‍ය යම් කෙනෙකුට යෝජනාවක් කරන්නේ අපි මේ දේ කරමු කියලා. ඔන්න ඔය විදිහ තමයි ඉතින් මේ let us වචනේ හැංගෙන්නේ. එතකොට පැහැදිලි let's tell the truth කියන්නේ අපි ඇත්ත කියමු යන අදහස. පස්වෙනි උදාහරණය let's wait and see. let's wait and see. අපි ඉවසලා බලමු. ඉතින් මේ wait and see කියලා කියන්නේ ඉවසලා බලනවා යන ක්‍රියාපදය. ඉවසලා බලනවට ඉංග්‍රීසි කියන්නේ wait and see. ඊට පෙර let's යන වචනේ එකතු වුණාම අපි ඒ දේ කරමු. අපි ඉවසලා බලමු යන අදහස එතනින් ගන්න පුළුවන්. මේ පාඩම යටතේ ගෙන එන අවසාන උදාහරණය තමයි let's try and see. let's try and see. අවසාන උදාහරණෙත් පැහැදිලි වෙනවා try and see කියලා කියන්නේ උත්සාහ කරලා බලනවට. උත්සාහ කරලා බලනවට තමයි try and see කියන්නේ. ඊට පෙර let's යන වචනේ මුලින් දැක්වුවොත් let's try and see කියන්නේ අපි උත්සාහ කරලා බලමු යන සම්පූර්ණ අදහස ඒ විදිහට ගන්න පුළුවන්. ඉතින් පාඩම අවසානයේදී අලිත් මතක් කරන්න කැමති කෙටියෙන් මේ පාඩමෙන් මම ගෙන ආවේ let us යන ඒ වචන දෙක භාවිතා වන ආකාරය. එතකොට let යන පදයෙන් හැඟෙන්නේ යම් දෙයක් කරන්න ඉඩ දෙන්න. අවසරයක් තමයි මේ විදිහට ඉල්ලන්නේ. එහෙම නැත්නම් ඉල්ලීමක්. ඒ වගේම තමයි let's එහෙම නැත්නම් let us යන අදහසෙන් පැහැදිලි වෙන්නේ අපි යම් දෙයක් කරමු යන අදහස.
ඉතින් මේ පාඩමෙන් කියා දුන්නු විදියට ඕගොල්ලන්ටත් පුළුවන් ඔයාලගේ එදිනෙදා ඉංග්‍රීසි කතාවට මේ let let us යන වචන දෙකම භාවිතා කරන්න මේ පාඩමෙන් කියා දුන්නු විදියට.